ට්‍රවල් විත් අපච්චි YouTube චැනල එකත් සමඟ එකතුලා ඉන්න ඔබ සැමට අයිබෝවන්. අද මම ඕගොල්ලන් එකගෙන යන්නේ උතුරු ඇමරිකාවේ තියෙන විශාලතම ඔටෝෂෝ එකක් පෙන්වන්න. මේ ඔටෝෂෝ එක තියෙන්නේ ඇමරිකාවේ මිචිගන් ප්‍රාන්තයේ ඩෙට්‍රොයිට් කියන නගරේ. මේ ඩෙට්‍රොයිට් වල තියෙන ඩෙට්‍රොයිට් ඔටෝෂෝ එක තමයි ලෝකයේ දෙවනිම පැරණිතම ඔටෝෂෝ එක. මේක පටන් ගන්න තියෙන්නේ 1907. පැරණිතම ඔටෝෂෝ එක වෙන්නේ පැරිස් වල තියෙන පැරිස් ඔටෝෂෝ එක. ඒක පටන් ගන්න තියෙන්නේ 1898. මේ ඔටෝෂෝ එක බලන්න මමයි මගේ දුවලා දෙන්නයි වයිෆුයි ඩෙට්‍රොයිට් වලට පිටත් වුණා. අපි ඉන්නේ ක්ලීව්ලන්ඩ් වලට ආසන්න ඔහායෝ ප්‍රාන්තේ. අපිට කිලෝමීටර් 300ක පමණ දුරක් ඩ්‍රයිව් කරන්න තිබ්බා. ඔයගලන්ට මේ පේනවා ඇති මෙතන බෝඩ් එකක් තියෙනවා. මේක තමයි මිචිගන් වෙල්කම් බෝඩ් එක. අපි ඇත්තටම දැන් ඔහායෝ ඉඳන් මිචිගන් වලට ඇතුල් වෙන ගමන් ඉන්නේ. මෙතන ඉඳන් කිලෝමීටර් 50ක් වගේ ප්‍රමාණයක් ඩෙට්‍රොයිට් වල තව ඩ්‍රයිව් කරන්න තියෙනවා. අපි දැන් මේ ඩෙට්‍රොයිට් වල තියෙන හන්ටින්ටන් බිල්ඩින් එක ඇතුළට යන ගමන් ඉන්නේ. මෙතන තමයි ඔටෝෂෝ එක තියෙන්නේ. මේ ඔටෝෂෝ එක බලන්න විශාල සෙනග ප්‍රමාණයක් ඇවිල්ලා හිටිය. ඔයගලන්ට පේනවා ඇති හැමතැනම සෙනග ඉන්නේ. මේ ඔටෝෂෝ එකේ වාහන ජාති ගොඩාක් තියෙනවා. ඉලෙක්ට්‍රික් වාහන තියෙනවා, සුපර් කාර්ස් තියෙනවා, හයිබ්‍රිඩ් වාහන තියෙනවා. ඒ හින්දා මම හිතුවා අද මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ඉලෙක්ට්‍රික් වාහන ගැන පමණක් විස්තර කරන්න. ඔගොල්ලෝ මේ වීඩියෝ එකත් එක්ක රැඳී සිටින්න. මම මේ වීඩියෝ එක අතරතුරදී ඔයගොල්ලන්ට මෙතන තියෙන සෑම ඉලෙක්ට්‍රික් වාහනයක් පිළිබඳව විස්තරයක් සපයන්නම්. ඒ වගේම ඒ වගේ ප්‍රයිස් එකත් මම සඳහන් කරන්න. අපි මේ මුලින්ම පෙන්නන වාහනේ බ්‍රෑන්ඩ් එක ලූසිඩ්. ලූසිඩ් කියන්නේ ඇත්තටම අලුත් කාර් කම්පැනි එකක්. මේක පටන් ගත්තේ ඉතාමත් මෑතකදී. ටෙස්ලා එකේ සීනියර් ඉංජිනේර් කෙනෙක් තමයි මේ කම්පැනි එක පටන් ගත්තේ. මේක ඇත්තටම ලක්ෂරි වෙහිකල් එකක්. මේකේ ප්‍රයිස් එක විදියට සඳහන් වෙන්නේ මේක ලොකු ප්‍රයිස් රේන්ජ් එකක් තියෙනවා. $75,000 ඉඳන් 2,25,000 වෙනකම් මේකේ ප්‍රයිස් එක සඳහන් වෙනවා. ඒ කියන්නේ ලංකා මුදලින් ගත්තොත් මිලියන 25 ඉඳන් මිලියන 75 වගේ වෙනකම් මේකේ ප්‍රයිස් එක තියෙනවා. මේ ප්‍රයිස් රේන්ජ් එක ගොඩක් බලපාන මේකේ තියෙන ෆීචර්ස් සහ මේකේ තියෙන රේන්ජ් එක. මේකේ වාහනේ ඇත්තටම අඩුම මිල තියෙන වාහනේ රේන්ජ් එක මයිල්ස් 400ක් විතර වෙනවා. වැඩිම රේන්ජ් එකේ තියෙන වාහනේ මයිල්ස් 520. ඒ කියන්නේ කිලෝමීටර් 850ක් විතර යන්න පුළුවන් එක චාර්ජ් එක. දැන් මම මේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ රිවියන් වාහන. රිවියන් කියන්නේ අලුත් කාර් බ්‍රෑන්ඩ් එකක්. මේගොල්ලෝ ඇත්තටම වාහන ජාති තුනක් හදනවා. මෙතන ඒගොල්ලෝ ඩිස්ප්ලේ එකට දෙකක් දාලා තියෙනවා SUV සහ රිවියන් කැබ් එක. මේගොල්ලෝ ඇත්තට තව වෑන් හදනවා. වෑන් හදන්නේ Amazon කම්පැනි එකට විතරයි. මේ SUV එක R1S වශයෙන් තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. මේකේ ප්‍රයිස් එක විදිහට මේගොල්ලෝ දාලා තියෙන්නේ $78,000යි. මේක ඇත්තටම මයිල්ස් 320ක් යන්න පුළුවන් එක චාර්ජ් එකකින්. රිවියන් කැබ් එක ඒගොල්ලෝ නම් කරලා තියෙන්නේ S1T විදියට. මේ කැබ් එකේ ප්‍රයිස් එක විදියට සඳහන් වෙන්නේ $73,000යි. එක චාර්ජ් එකකින් මයිල්ස් 330ක් විතර යන්න පුළුවන් කියලා. කියන්නේ ඒ කියන්නේ එක චාර්ජ් එකකින් කිලෝමීටර් 525ක් වගේ යන්න පුළුවන්. මම දැන් ඔයගොල්ලන්ට මේ පෙන්වන්නේ Toyota කම්පැනි එක හදපු SUV වර්ගයේ ඉලෙක්ට්‍රික් වාහනයක්. මේක ඒගොල්ලෝ නම් කරලා තියෙන්නේ BC4X විදියට තමයි නම් කරලා තියෙන්නේ. මෙතන ස්ටාර්ටින් ප්‍රයිස් එක විදිහට $42,000 කියලා දාලා තියෙනවා. ඒ වුණාට මෙතන මේ පෙන්වලා තියෙන ඩිස්ප්ලේ කරලා තියෙන වාහනේ ඒගොල්ලෝ කියන්නේ $52,000 කියලා. මේක ඇත්තටම හරිම ලස්සන වාහනයක්. SUV වාහනයක් ඔයගොල්ලෝ දන්නවා නම් මේක RAV4 එක සයිස් වාහනයක්. ඒ වුණාට මේකේ තියෙන ප්‍රශ්නේ තමයි එක චාර්ජ් එකකින් මේ වාහනේට යන්න පුළුවන් මයිල්ස් 220යි. ටෙස්ලා මොඩල් 3 වාහනයකුත් ඇත්තටම අඩුම තරම මේක යනවා 270ක් මයිල්ස්. මේකේ මේ රේන්ජ් එක හින්දා තමයි මේ වාහනේ ඇමරිකාවේ වැඩි විකිනෙන්නේ නැත්තේ. මේ තියෙන්නේ Kia කම්පැනි එක හදන Niro කියන ඉලෙක්ට්‍රික් වාහනය. මේකේ ප්‍රයිස් එක විදිහට සඳහන් වෙන්නේ $40,000යි. රේන්ජ් එක සඳහන් වෙන්නේ මයිල්ස් 250. ඒ කියන්නේ කිලෝමීටර් 400ක් විතර. ඇත්තට මම මේ වාහනේට නම් ඉතර කැමති නෑ. මේකේ ෂේප් එක එහෙම එච්චරම ලස්සන නෑ. හැබැයි මේ Kia කම්පැනි එකම හදනවා තව වාහනයක් EV6. ඒක නම් ඇත්තටම ලස්සනයි. මේ තියෙන මේ වාහනේ
මේක ෂේප් එක නම් හරි ලස්සනයි. මේකේ ප්‍රයිස් එක සඳහන් වෙන්නේ $43,000යි. මේකේ රේන්ජ් එකත් හොඳයි. මයිල්ස් 310ක් විතර යන්න පුළුවන්. ඒ කියන්නේ ඒක චාර්ජ් එකෙන් කිලෝමීටර් 500ක් විතර මේක යන්න පුළුවන්. මේ දින්නේ ෆෝඩ් කම්පැනි එක ඉදිරිපත් කරලා තියෙන Mustang Mach-E කියන ඉලෙක්ට්‍රික් වාහනය. මේකේ ප්‍රයිස් එක සඳහන් වෙන්නේ ස්ටාර්ටින් ප්‍රයිස් එක $43,000ක් කියලා තමයි සඳහන් වෙන්නේ. $60,000ට තියෙනවා ඒගොල්ලන්ගේ GT version එක මේකෙම. ඒකේ පොඩ්ඩක් acceleration එක වැඩි. ඒ කියන්නේ තප්පර 3.8කින් ඔයාලට යන්න පුළුවන්. පැයට සතකුම් 60ක වේගයක් ගන්න පුළුවන්. මේකේ රේන්ජ් එක විදිහට සඳහන් වෙන්නේ මයිල්ස් 312යි. ඒ කියන්නේ කිලෝමීටර් 500ක් විතර යන්න පුළුවන් ඒක චාර්ජ් එකකින්. මීට අමතරව මේගොල්ලෝ ඉදිරිපත් කරලා තියෙනවා Mustang Mach-E Rally කියලා ස්පෝර්ට් වර්ෂන් එකක්. ඒක තාම මාකට් එකට දාලා නැහැ. මේ තියෙන වාහනේ මේක ඊළඟ අවුරුද්දේ මාකට් එකට දාන්න තමයි ඉන්නේ ඒගොල්ලෝ. මේ තියෙන GMC කම්පැනි එක හදන හම වාහනය. මේක ඉලෙක්ට්‍රික් වාහනයක්. මේකේ හෝස් පවර් එක විදිහට සඳහන් වෙන්නේ හෝස් පවර් 830ක් තියෙනවා. ලොකු හෝස් පවර් එකක් තියෙනවා. මේකේ රේන්ජ් එක සඳහන් වෙන්නේ 314ක් මයිල්ස් එක චාර්ජ් එකකින්. ඊට අමතරව මේකේ ප්‍රයිස් එක විදිහට සඳහන් වෙනවා 1,15,000ක්. ටිකක් ගාණ වැඩි වුණත් මේක ඇත්තටම ලස්සන වාහනයක්. මේ තියෙන GMC කම්පැනි එක ඉදිරිපත් කරලා තියෙන Hummer EV පිකප් වාහනේ. මේක ගැන එච්චර විස්තර මෙතන සඳහන් වෙන්නේ නැහැ. මං හිතන්නේ මේගොල්ලෝ ඊළඟ අවුරුද්දේ තමයි මේක මාකට් එකට දාන්න යන්නේ. මේ තියෙන ක්‍රයිස්ලර් කම්පැනි එක හදන එයාෆ්ලෝ ග්‍රැෆයිට් කියන ඉලෙක්ට්‍රික් කාර් එක. මේක ඇත්තටම කන්සෙප්ට් කාර් එකක්. මේක තාම මාකට් එකට දාලා නැහැ. මේක ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා තව අවුරුද්දකින් දෙකකින් වගේ මාකට් එකට දාන්න. මේක වටේ බලපුවම නම් හරිම ලස්සනයි. අතුල බලන්න විදියක් නැහැ. මොකද කන්සෙප්ට් කාර් එකක් හින්දා. මේක මට හිතෙනවා මාකට් එකට ආයන් පස්සේ හොඳ ඉල්ලුමක් තියෙයි කියලා මේක. මේ තියෙන්නේ Polestar කම්පැනි එක හදන Polestar 2 කියන වාහනේ. ඒක කාර් එකක්. මේගොල්ලෝ ඇත්තටම වාහන ජාති දෙකක් හදනවා. Polestar කාර් එක සහ Polestar 3 කියන SUV එක. Polestar කියන ඇත්තටම අලුත් කාර් කම්පැනි එකක්. මේකේ ප්‍රයිස් එක විදිහට සඳහන් වෙන්නේ $49,000ක් විතර තමයි මේ Polestar 2 වාහනේ ප්‍රයිස් එක සඳහන් වෙන්නේ. මේ නම් පොඩ්ඩක් ප්‍රයිස් එක වැඩි. Tesla වාහනත් එක්ක බලද්දී දැන් Tesla වාහනයක් $38,000කට වගේ ගන්න පුළුවන් Model 3 version එක. ඉතින් මේක පොඩ්ඩක් ප්‍රයිස් එක වැඩි. මං හිතන්නේ ඉස්සරහට මේගොල්ලෝ මේකේ ප්‍රයිස් එක අඩු කරයි. මේකේ රේන්ජ් එක විදිහට සඳහන් වෙන්නේ මයිල්ස් 320ක්. මේ තියෙන Lexus ඉලෙක්ට්‍රික් වාහනය. Lexus කියන්නේ Toyota වල ලක්ෂරි මොඩල් එක. මේ කාර් එක නම් කරලා තියෙන Lexus RC550e කියලා. මේකේ ජාති දෙකක් ඉදිරිපත් කරලා තිනවා. ප්‍රීමියම් version එක සහ ලක්ෂරි version එක. ප්‍රීමියම් version එක $60,000ක් තමයි ඒගොල්ලෝ ප්‍රයිස් කරලා තියෙන්නේ. ලක්ෂරි මොඩල් එක ඒගොල්ලෝ $65,000ක් කියලා දාලා තියෙන්නේ. මේකේ රේන්ජ් එක විදිහට සඳහන් වෙන්නේ මයිල්ස් 220යි. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වාහනේ හරිම ලස්සනයි. ඔයගොල්ලෝ වටේට ගිහිල්ලා බලපුවාම මේ වාහනේ හරිම ලස්සනයි. ඇතුළත් ඒ විදිහමයි ලස්සනට ඩිස්ප්ලේ හැම තියෙනවා. ඒ වුණාට මේකේ රේන්ජ් එක ගත්තාම හරිම අඩුයි. මේ රේන්ජ් එක අඩු හින්දා තමයි මේ වාහනේ ඇමරිකාවේ වැඩි විකිනෙන්නේ නැත්තේ.
මේ තියන්නේ BMW කම්පැනි ඉදිරිපත් කරලා තියෙන BMW iX කියන ඉලෙක්ට්‍රික් SUV වාහනේ. මේක ප්‍රයිස් එක විදිහට සඳහන් වෙන්නේ ඩොලර්ස් 87000ක් රේන්ජ් එකක් තියෙනවා මේකේ මයිල්ස් 300ක් විතර. ඇත්තට මේ BMW කම්පැනි එක ඉලෙක්ට්‍රික් වාහන හතරක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ අඩුම එක විදිහට කාර් එකක් ඉදිරිපත් කරලා තියෙනවා BMW i4 කියන එක. ඒක ඩොලර් 50000ක් විතර වෙන්නේ. හැබැයි අනිත් වාහන මේ ඔටෝ ෂෝ එකට ඉදිරිපත් කරලා තිබෙන්නේ නැහැ. ඒගොල්ලෝ ඉදිරිපත් කරලා තිබ්බේ මේ iX කියන මොඩල් එක විතරයි. ඔයගලන්ට පේනවා ඇති මේ BMW වාහනේ ෆ්‍රන්ට් ලුක් එක අනිත් වාහන වගේ එච්චරම ලස්සන නැහැ. ඔයගොල්ලෝ මේ ඔටෝ ෂෝ එකට આવොත් ඔයගලන්ට ටෙස්ට් රයිඩ් එකක් යන්න පුළුවන්. මෙතනත් මේ තියෙන්නේ EV වාහනවල ටෙස්ට් රයිඩ් යන තැන. හැම කාර් කම්පැනියක්ම වගේ ඒගොල්ලන්ගේ EV වාහන මෙතෙන්ට ඉදිරිපත් කරලා තිබ්බා ටෙස්ට් රයිඩ් යන්න. ටෙස්ලා කම්පැනි එක ඒගොල්ලන්ගේ වාහන ඩිස්ප්ලේ එකට දාලා තිබ්බේ නැති වුණත් ඒගොල්ලෝ මෙතෙන්ට වාහන දෙකක් දාලා තිබ්බා ටෙස්ට් රයිඩ් යන්න. ටෙස්ට් රයිඩ් එක ගිහලා ඔයගොල්ලෝ වාහනේට කැමති නම් ඔයගලන්ට මෙතනදීම වාහනයක් ඕඩර් කරන්න පුළුවන්. මං එතනින් අහපු විදිහට ඇත්තටම මෙතනින් වාහනයක් ගන්නකොට ඔයගලන්ට එක්ස්ට්‍රා ඩිස්කවුන්ට් එකකුත් ගන්න පුළුවන්.